Hello students. අද අපි අලුත් පාඩමක් ඉගෙන ගන්න යන්නේ. ඒක තමයි මට නොකර ඉන්න බෑ. ඇයට නොකර ඉන්න බෑ කියන සිංහල වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන විදිය ඉගෙන ගන්නයි යන්නේ. ඒකට අපි භාවිතා කරන පදය තමයි can't help සහ ක්‍රියාපදයකට ing ස්වරූපය යොදන එකයි. පළවෙනි අභ්‍යාසය. මට නොකා ඉන්න බෑ. අපි ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ I can't help eating. දෙවෙනි එක. ඇයට අයිස්ක්‍රීම් නොකා ඉන්න බෑ. She can't help eating ice cream. තුන්වෙනි එක. අපිට සෙල්ලම් නොකර ඉන්න බෑ. We can't help playing. හතරවෙනි එක. අපේ අම්මට ටීවී නොබල ඉන්න බෑ. Our mother can't help watching TV. කසුන්ට කෑ ගහන්න නැතුව ඉන්න බෑ. කසුන් can't help shouting. අපේ තාත්තට අරක්කු නොබී ඉන්න බෑ. Our father can't help drinking arak. ඔහුට මස් නොකා ඉන්න බෑ. She can't help eating meat. ඇයට නටන්නේ නැතුව ඉන්න බෑ. She can't help dancing. නිමල්ට පාඩම් නොකර ඉන්න බෑ. නිමල් can't help studying. මට පන්ති යන්නේ නැතුව ඉන්න බෑ. I can't help going classes.